hello welcome කියලා පිළිගන්නවා රනාස්කද YouTube channel එකත් එක්ක තුල ඉන්නේ යාළුවෝ හැමෝම ඔන්න ඉතින් අද අලුත් unboxing එකක් අරන් අපි ආවා. ඉතින් අද අපි unbox කරන්න යන්නේ power bank එකක්. හරි. මේ තියෙන්නේ අද අපි unbox කරන්න යන power bank එක. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒකේ brand එක තමයි ASPOR. මේක Chinese brand එකක්. ඇත්තටම Chinese brand එකක් වුණාට ඉතාලම හොඳ quality power bank එකක් කියලා කියන්න පුළුවන්. බලමු මුලින්ම බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. බොක්ස් එකේ අතර මෙතන මුලින්ම ඒගොල්ලන්ගේ ලෝගෝ එක තියෙනවා. එතකොට එතන තියෙනවා මෙතන මේකේ MAH ගාන. ඒ වගේම මෙතන තියෙනවා මේක flight friendly power bank එකක්. එකෙන් උන flight එක උන තරයි යන්න පුළුවන්. මෙතන power bank එකේ color එක තියෙනවා black color එක. ඒ වගේ බොක්ස් එකේ පිටිපස්සේ තියෙනවා ඕගොල්ලන්ට පේනවා ඇති power bank එකේ පිච් එකක්. එතකොට මේකත් එක්ක type C charging port එකක් එනවා කියලා දෙනවා. ඒ වගේම micro charging port එකකුත් එනවා කියලා මේකේ තියෙනවා. ඒ වගේම මේකේ තව details වගේක් තියෙනවා. මේකේ තියෙනවා micro input එකෙන් පුළුවන් අපිට DC 5 volt යනේ 2.0 ampere වගේ දෙන්න. එතකොට type C port එකෙන් පුළුවන් අපිට DC 5 volt 2.0 ampere වගේ දෙන්න. output එක අපිට ගන්න පුළුවන් DC 5 volt 2.5 ampere වගේ output එකක් ගන්න පුළුවන්. ඉතින් 12 watt වගේ output එකක් අපිට ගන්න පුළුවන් මේ power bank එකකින්. මේ power bank එක එතන box එක ගත්ත box එක තාම ලස්සනට මේගොල්ලෝ හදලා තියෙනවා. box එක මෙන්න මෙහෙම අපිට open කරගන්න පුළුවන්. පේනවා ඉතින්. magnet එකකින් තමයි මේක මේ box එක open වෙන්නේ. මේ price point එක මේ වගේ box එකක් දෙන එකත් පුදුමයි. මොකද ඔයගොල්ලෝ ගණන් වැඩි power bank එකක වුණත් box එක normal දෙන්නේ. ඉතින් මේක බලන්න box එකෙන් ලස්සන හදලා තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති. power bank එක පේනවා මෙතනින්. ඉතින් අපිට මෙතනින් power bank එක ඊට ගන්න බෑ. ඒකට අපිට ඕනේ මෙතනින් මේක මෙතන මේ සීල් එක කපලා තමයි අපිට power bank එක ඊට ගන්න වෙන්නේ. ඉතින් අපි ඊට ගන්න බලමු කොහොමද power bank එකේ quality එක කියලා. හරියට අපි power bank එක unbox කරලා බලමු. ඉතින් අපි මුලින්ම මේ සීල් එක කපා ගන්න ඕනේ මෙතනින් unbox කරගන්න. අපි ඒක උඩ පැත්තෙන්ද යට පැත්තෙන්ද කරන්නේ. අපි උඩ පැත්තේ යට පැත්තෙන්ම කපලා ගමු. සීල් එක ඉතින් කපලා ගමු. හරි. පස්සේ unbox කරගමු. box එකත් ප්ලේන් වගුත් නැහැ. ආවලට පේනවාද මෙතන මේ පොඩි මැග්නට් එකක් තියෙනවා. මේකෙන් තමයි අර මේ දොර වැඩ කරන්නේ මෙතන. මේ මැග්නට් එකේ පොඩි මැග්නට් එකක් ඇටච් කරලා තියෙනවා. මම හිතන්නේ මේ උඩක් තියෙනවා. මේ හරියට තියෙන එකක්. ඔයාලට පේනවද දන්නේ නැහැ. අත් තියෙනවා. හරි ඒක බොක්ස් එක පැත්තට තියාගමු. මේ තියෙන්නේ power bank එක. දැන් අපි unbox කරගත්තා. මේක පොඩි ප්ලාස්ටික් කවර් එකක් වගේ එනවා. මුලින්ම අපිට දැක ගන්න පුළුවන් මේකේ micro USB cable එකක් එනවා. මෙන්න මෙහෙම පොඩි දිග cable එකක්. ඒ quality එක නම් හොඳයි කියලා තේරෙනවා අතට ඇල්ලුවාම. මොකද පේනවා ඇති. හරි ඊළඟට අපි බලමු power bank එක විදිහට. right power bank එක ඇත්තටම අතට ගත්තොත් මාර quality ගතියක් දෙනවා. ප්ලාස්ටික් තමයි හදලා තියෙන්නේ. නමුත් හොඳ බරක් තියෙනවා power bank එකේ. හොඳ quality ගතියක් දැනෙනවා. මොකද පේනවා මෙතන ඉස්සරහා බැලුවොත් මෙතන USB port දෙකක් තියෙනවා අපේ phone වලට output එක ගන්න. ඒ වගේ මෙන්න මේ type C port එක තියෙන මේගොල්ලෝ කියලා දෙන විදිහට මේ අපිට type C cable එකක් තියෙනවා. මේක charge කරගන්න පුළුවන් type C වලින්. නැත්නම් අපිට පුළුවන් මේ දීලා තියෙන micro USB cable එකෙන්ම මෙතනට මෙන්න මෙතන තියෙන port එකට plug කරලා මේක ඔන්න ඔහොම plug කරලා අපිට මේක charge කරගන්න පුළුවන්. ඇත්තට මම මේ වගේ power bank දෙකක් මීට කලින් use කරලා තියෙනවා. දැන් මේ තියෙන වගේ පරණ power bank එක ඔයගොල්ලෝ පේනවා ඇති. මේක දැන් අරන් මම ඇත්තටම අවුරුද්දකට කිට්ටුයි. තාම කිසි ප්‍රශ්නයක් නැතුව මම පාවිච්චි කරනවා. ඉතින් මේ power bank එක ගැන ගත්තොත් මේකේ back side එක ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. විස්තර ටිකක් තියෙනවා. එච්චර ලොකුවට පේන්නේ නැහැ ඒක.
ඒක ඉතින් මේකේ මොඩල් නම්බර් එක එතකොට එඩිට් හිස්ටරි තමයි තියෙන්නේ. මේක ෆ්ලයිට් ෆ්‍රෙන්ඩ්ලි කියන මේක XCC ලෝගෝස් එහෙම තියෙනවා හිටිය තමයි තියෙන්නේ. පවර් බැංක් එකේ මේ සයිඩ් එකේ තියෙන පොඩි බටන් එකක්. මේ බටන් එක ඔබලා තමයි අපිට මේකේ මේ පවර් එක කොච්චර තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේක ක්ලික් කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති දැනට මේකේ කටු 3ක් තියෙනවා. මේ කටු 4ක් තියෙනවා බල මේකෙන් 3ක් අපිට පත් වෙනවා. ඉතින් මේකේ මේ පොඩි අවුලකට තියෙන මේ ලයිට් එක මාර සරයි රෑට එහෙම කළුවර මේක තිබ්බොත් මේක ටෝච් එකක් ගැහුවා වගේ තමයි මාරම එළියයි. ඒක ඉතින් ලොකු අවුලක් නැහැ. සාමාන්‍යයෙන් මේක ෆස්ට් ටයිම් ඔයාලට charge කරගන්න ඕනේ යූස් කරන කලින්. ඉතින් මේක සාමාන්‍යයෙන් පැය 6ක් වගේ යනවා charge වෙන්න. ඔයගොල්ලෝ normal charge එකක් යූස් කරොත් high charge එකක් යූස් කරන්න මම recommend කරන්නේ නැහැ. මොකද අපි දන්නේ නැහැ මේක කොච්චර දුරට රේටින් කරලා තියෙනවද කියලා high charge එකත් වැඩ කරන්නේ. ඉතින් ඕක තමයි අද මං අරන් ආවේ අන්බොක්සින් එකට. ඉතින් මේක සුපිරි පවර් බැංක් එක. ඉතින් මම මේක යූස් කරලා තියෙන හින්දා කියන්නේ සුපිරිම පවර් බැංක් එක. මම මේක මිලදී ගත්තේ සිම්ප්ලිටෙක් ආයතනයේ තිබිලි ගස්සේ ආයේ දරස් හරහා තමයි මිලදී ගත්තේ. දරස් ස්ටෝ එක හරහා. ඉතින් කියන්න දෙයක් නැහැ සුපිරි පවර් බැංක් එකක්. මේ ප්‍රයිස් එක. ඉතින් ප්‍රයිස් එක මේකේ උනේ මට මතක විදියට 1800ක් වගේ. ඉතින් ඊට අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන් මේ තියෙන තත්ත්වය හැටියට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් සිම්ප්ලිටෙක් වෙබ්සයිට් එකෙන් හරි දරස්යෙන් හරි මේක මිලදී ගන්න. ඔයාලා කිසි අවුලක් නැතුව හොඳට පාවිච්චි කරන්න පුළුවන් පවර් බැංක් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. අපේ වීඩියෝස් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි.